සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මුලින්ම මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ වැඩි දෙනෙක් කතා කරන Huawei P15 Pro. එහෙමත් නැත්නම් Huawei P50 Pro ෆෝන් එක ගැන full review එක. ඉතින් තවත් දෙයක් කියන්න ඕන LSC Hasha Bro YouTube channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. වීඩියෝව වැදගත් කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඔයාගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඉතින් යාළුවනේ unbox කරන ගමන් අපි මේකේ features ටික ගැන කතා කරමු. Huawei P15 Pro ෆෝන් එකේ launch එක Huawei ලා release කරලා තියෙන්නේ 2022 ඔක්තෝබර් 4 වෙනි දිනය. 50 මෙගාපික්සල් වලින් සමන්විත පිටුපස කැමරා තුනක් මේකේ පිහිටලා තියෙනවා. 50 ට්‍රිපල් කැමරා වලින් සමන්විත මෙහි අනෙක් කැමරා 12 MP ටෙලිෆොටෝ සහ 30 MP අල්ට්‍රා වයිඩ් ලෙස අනෙක් කැමරා යොදාගෙන තියෙනවා. මෙහි ෆ්ලෑෂර් එක ගත්තොත් LED dual tone ෆ්ලෑෂර් එකකින් තමයි සමන්විත වෙලා තියෙන්නේ. ඒ වගේම කියන්න ඕන පිටුපස කැමරාවේ ක්වොලිටි එක ගත්තොත් 4K වීඩියෝ එකක් වුණත් අපිට ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි සෙල්ෆි කැමරාව ගත්තොත් 30 MP කැමරාවක් තමයි යොදාගෙන තියෙන්නේ. මේකෙත් 4K ක්වොලිටියෙන් වීඩියෝ ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙම දුරකථනයේ නෙට්වර්ක් ටෙක්නොලොජි එක ගත්තොත් GSM, CDMA, HSPA, CDMA 2000, LTE යන ටෙක්නොලොජි වලින් මේක සමන්විත වෙලා තියෙනවා. ඒ වගේම මේ 2G බෑන්ඩ්, 3G බෑන්ඩ්, 4G බෑන්ඩ් ලෙසද හඳුන්වා තියෙනවා. Huawei P15 දුරකථනයේ ස්පීඩ් එක ගත්තොත් HSPA LTE A ලෙස හඳුන්වා ඇත. Huawei P15 Pro දුරකථනයේ SIM type එක ගත්තොත් hybrid dual SIM ලෙස හඳුන්වලා තියෙනවා මේක Huawei ආයතනය විසින්. මෙම දුරකථනයේ display type එක ගත්තාම OLED IB color වලින් සමන්විත වෙලා තියෙනවා. ඒ වගේම display size එක ගත්තොත් 6.5 ඉන්චකින් මේ සමන්විත වෙලා තියෙනවා. display resolution එක ගත්තාම 1224 වැඩි කිරීම 2700 ලෙස හඳුන්වලා තියෙනවා. මෙහි OS එක ගත්තාම Harmony OS 2.0 ලෙස මේක හඳුන්වලා තියෙනවා. මෙහි memory ගත්තොත් nano memory එකක් තමයි Huawei ලා එවලා තියෙන්නේ. ඒ වගේම internal memory වර්ග දෙකකින් වෙළඳපොළට නිකුත් කරලා තියෙනවා. ඒවා නම් 128GB 256GB ලෙස හඳුන්වලා තියෙනවා. ඒ වගේම මෙහි තවත් විශේෂත්වයක් නම් RAM එක 8GB වලින් පමණයි වෙළඳපොළට නිකුත් වෙලා තියෙන්නේ. මෙහි බැටරිය ගත්තාම MHz 4100ක අගයක් ගන්නවා. මෙය non removable බැටරියකින් යුක්ත වෙනවා. Huawei සමාගම විසින් මෙම දුරකථනය වෙළඳපොළට වර්ණ තුනකින් ඉදිරිපත් කරලා තියෙනවා. black, gold, white ලෙස හඳුන්වන්න පුළුවන් එම වර්ග තුන. මෙම ෆෝන් එකේ සෙන්සර් පද්ධතිය ගත්තාම fingerprint, accelerometer, compass යන සෙන්සර් තවත් පද්ධතියන්ගෙන් ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ Huawei P50 Pro ෆෝන් එක ගැන තවත් දෙයක් කියනවා නම් මේක App Store එකකින් තමයි බලගැන්විලා තියෙන්නේ. ඒ කියන්නේ Play Store මේකට support කරන්නේ නැත. අවසාන වශයෙන් ගත්තොත් මෙම දුරකථනයේ වෙළඳපොළ වටිනාකම ඇමරිකන් ඩොලර් 715ක 720ක පමණ අගයක් ගන්නවා. මෙය සාමාන්‍යයෙන් ශ්‍රී ලංකා වෙළඳපොළ මිල ආසන්න වශයෙන් රුපියල් 3,40,000ක පමණ අගයක් තමයි ගන්නෙ. ඩොලරයේ වෙනස් වෙන එකත් එක්ක මම මේ කියපු ගණන් ගොඩාක් දුරට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඒ වගේම කියන්න ඕනි තව ඉදිරියට මේ වගේ ඔයාලා ආස ෆෝන් වල රිවිව්ස් රාශියක් මම ගේන්න හිතන් ඉන්නවා. LSC Hasha Bro YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ හොඳයි නම් like කරන්න. ඔයාලා දන්න දෙයක් තියෙනවා නම් comment කරන්න. ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඔයාලට සුබ දවසක්.